බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලෝ පරිගණකයකට software එකක් install කරගන්න ඕන කියලා. මම අදට ඔයගොල්ලන්ට Microsoft Office package එක තමයි install කරලා පෙන්නන්න හදන්නේ. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට මේ pattern එකටම පුළුවන් වෙනවා අනෙක් softwares උත් install කරගන්න. දැන් අපි බලමු කොහොමද software එකක් install කරගන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ යන්න ඕන ඔයගොල්ලන්ගේ software එකේ setup එක තියෙන තැනට. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ pen drive එක තියෙනවා නම් pen drive එක ඇතුළට යන්න. දැන් මගේ නම් මේ documents වල තියෙන්නේ documents වල මගේ ගාව මේක තමයි මම install කරලා තියෙන software එකේ setup එක. ඉතින් මේ වගේ setup එකේ මුලින්ම open කරගන්න. setup එක ඔයගොල්ලන්ට open කරගත්තම ඔයගොල්ලන්ට පේනවද මෙතන Microsoft Office installer කියලා එකක් තියෙනවා. හරි. එහෙම නැත්නම් මෙතන ගොඩක් වෙලාවට සමහර ඒවා වගේ නම් තියෙන්නේ මෙතන installer කියලා නෙමෙයි setup කියලා. එතකොට ඕගොල්ලෝ ඒක තමයි click කරන්න ඕන. setup එක හරි installer එක හරි click කරාම මෙන්න මේ වගේ menu එකක් එනවා. ඒකේ introduction එකක් දීලා තියෙනවා. හරි මේකේ step ටික තියෙන්නේ. එතකොට මේ introduction එක ආවම ඔයගොල්ලෝ මෙතනින් මුලින්ම continue කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවාද මෙතන ඒගොල්ලන්ගේ license එකක් ඇවිල්ලා තියෙනවා. හරි license එක අපිට ඒ කියන්නේ වැඩ කරන්න අවසරයක් දෙනවා license එකක්. ඉතින් ඔයගොල්ලෝ මේකේ license එකේ තියෙන terms ටික කියවන්න මේ විදිහට. හරි මේ විදිහට ඒගොල්ලෝ ලොකු terms ටිකක් එවලා තියෙනවා අපිට. ඒ terms ටික කියවලා ඊළඟට මේක continue කරන්න. ඊළඟට ඔයගොල්ලන්ට message එකක් එනවා මේ conditions වලට. ඔයගොල්ලෝ දැන් කියපු terms වලට ඔයගොල්ලෝ agree වෙනවද නැති වෙනවද කියලා. එතකොට මෙතනදී ඔයගොල්ලන්ට install කරගන්න ඕන නම් මේක agree වෙන්න වෙනවා. ඔය විදිහට agree වුණාට පස්සේ ඊළඟට ඔයගොල්ලන්ට මෙතන තියෙනවා අපිට ඕන නම් අපිට change කරන්න පුළුවන් automatically එන location එක නැතුව වෙන location එකක්. ඔයගොල්ලන්ට ඕන මේ software එක ඔයගොල්ලන්ගේ hard disk එකේ C කොටස save කරගන්න ඔයගොල්ලෝ C කොටස තෝරගන්න. නැත්නම් D එක නම් D එක. එතකොට මම නම් මේකේ user කියන කොටසේ තමයි save කරන්න කැමති. ඒ නිසා මම ඒ කොටස තෝරගත්තා. ඊට අමතරව කියනවා මේක install කරන්න නම් 9GB spaces ඕමනා වෙනවා කියලා. එතකොට මේකේ ඔය 9GB වලට වඩා hard disk එකේ ඉඩක් තිබ්බේ නැති වුණොත් ඔයගොල්ලන්ට මේක install කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට hard disk එකට ගිහිල්ලා බලන්න පුළුවන් මේ 9GB free space එකක් available ද කියලා. හරි. එහෙනම් දැන් මම ඒක continue කරනවා. මොකද මට ඒක install කරගන්න. මම ඊළඟට ඔයගොල්ලන්ට සරලයි ඊළඟට තියෙන්නේ මෙතන install කරන්න කියලා install කියන බටන් එක click කරන එක. හරි ඊළඟට මගේ නම් software එකක් install කරන්න නම් මම මේ password එකක් අනිවාර්යෙන් enter කරන්න කියලා system එකෙන් හදලා තියෙන්නේ. එහෙම මම විශේෂයෙන් මේක කරලා තියෙන්නේ. එතකොට automatically virus වලට එහෙම මගේ machine එකට install වෙන්න බෑ. මොකද password එක දුන්නොත් විතරයි install කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ option එක දාලා තියෙන එක වැදගත්. ඒ නිසා මට දැන් මෙතන software එකක් install කරන්න නම් මම මගේ machine එකේ password එක enter කරන්න වෙනවා මේ වගේ. හරි ඊළඟට ඔයගොල්ලන්ට තියෙන්නේ මේ විදිහට install software. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට software එක install වෙගෙන යනවා. තව install වෙන්න කොච්චර වෙලාව යනවද කියන එකත් පෙන්නනවා. ඉතින් මේ ඔයගොල්ලෝ මෙතන මේ bar එක fill වෙනකම්ම මුකුත් නොකර ඉන්න ඕන. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ අන්තිම හරිය තමයි මට install වෙන්න තියෙන්නේ. මේකේ අන්තිම හරිය වෙනකම් මේ bar එක continue වුණා කියන්නේ ඔයගොල්ලන්ගේ machine එකට මේ software එක install වෙලා තියෙනවා කියන එක. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවද මේකේ තියෙනවා the installation was successful. ඒ කියන්නේ දැන් මේ වෙනකොට ඕගොල්ලන්ගේ software එක install වෙලා තියෙනවා. එහෙනම් ඕගොල්ලන්ට සාමාන්‍ය විදිහට ඕගොල්ලන්ට click කරලා මේ software එක open කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි බලමු අපි install කරගත්ත office package එක install වෙලාද කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නවා office package එකට අදාළව Microsoft Word Excel ඒවා ඒ ටික ඇඩ් වෙලා තියෙනවා. ඊට අමතරව මගේ අනික් page එකට PowerPoint, Microsoft Outlook, OneNote
කියන එක ඇඩ් වෙලා තියෙනවා. හරි. එතකොට ඒ කියන්නේ මේක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. එතකොට අපි නිකමට ඕපන් කරලා බලමු Microsoft Word වගේ. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකක් ඇවිල්ලා තියෙනවා මට. එතකොට මම මේක get start කියන එක ක්ලික් කරා. එතකොට ඔයගොල්ලන්ට සමහර වෙලාවට එනවා මෙතන පාස්වර්ඩ් එකක් එන්ටර් කරන්න. එතකොට පාස්වර්ඩ් එකක් එන්ටර් කරන්න ආවම ඔයගොල්ලන්ගේ readme ෆයිල් එකේ නැත්තම් keygen ෆයිල් එකක් ඇති ඔය ෆෝල්ඩර් එකේම ඒකේ තියෙන පාස්වර්ඩ් එක එන්ටර් කරන්න තියෙන්නේ. එහෙම නැත්තම් මම මෙතන skip sign in කියලා තියෙන Word document එක open තියෙන ෆෝමැට් තියෙනවා ඒවා අරගෙන වැඩ කරන්නත් පුළුවන්. එහෙම නැත්තම් මේ විදිහට blank page කියන එක ක්ලික් කරන්න. එතකොට මේ විදිහට ඔයගොල්ලන්ට blank page එකක් on වෙනවා. ඒ blank page එකේ ඔයගොල්ලන්ට වැඩ කරගෙන යන්න පුළුවන්. මම අද ගෙනාවු පාඩම් මාලාව ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙනම් නැවත දවසක අලුත් පාඩමක් එක්ක සම්බන්ධ වෙමු.